මම ඔයාලට කියන්න දෙන්න හදන්නේ කොහොමද ඔයාලගේ YouTube channel එකේ channel name එක වෙනස් කරගන්නේ කියලා. ඉතින් හදිසි අවශ්‍යතාවයන් වලදී ඔයාලට ඔයාගේ channel එකේ YouTube name එක channel name එක වෙනස් කරගන්න වෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවන් වලදී ඔයාලා අනිවාර්යෙන් ඔයාලගේ channel name එක වෙනස් කරගන්න ඕන. මොකද ඔයාලගේ තියෙන නම ඔයාලට හරියන්නේ නැත්නම් ඒක ගැලපෙන්නේ නැත්නම් ඔයා ඒකට අලුත් නමක් දාගන්නවා. ඉතින් ඔයාට ඒකට කරන්න තියෙන්නේ මුලින්ම ඔයා යන්න YouTube එකට ගිහිල්ලා දකුණු පස ඉහළ කෙළවරේ තියෙන ඔයාගේ logo එක ඔයා ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාට ඔයාගේ YouTube channel එකට යන්න පුළුවන්. ඔයා එතනින් YouTube Studio කියන එක ක්ලික් කරන්න. දැන් ඔයාගේ YouTube channel එකට යනවා. ඔයා මේ විදිහට YouTube channel එකට ගියාට පස්සේ ඔයාට පේනවා ඉහළ කෙළවරේ ඔයාගේ logo එක තියෙනවා. ඔයා එතනින් යන්න Your channel කියන tab එකට Your channel කියන tab එකට යන්න. එතනට ගියාට පස්සේ ඔයාට open වෙයි customize channel and manage video කියලා tab එකක්. ඔයා මේකෙන් customize channel කියන tab එක click කරන්න. right. මේක click කරාට පස්සේ ඔයාට පෙන්නයි layout, branding, basic info කියලා tab තුනක්. ඕකෙන් branding කියන එක click කරාට පස්සේ ඔයාට ඔයාගේ profile picture එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන යට තියෙන ඔයාගේ banner image එක වෙනස් කරගන්න පුළුවන්. නමුත් දැන් අපිට ඕන channel name එක වෙනස් කරන්න ඔයා යන්න ඕන basic info කියන tab එකට. මෙතනට ගියාට පස්සේ ඔයාට පෙන්නන ඔයාගේ channel name එක සහ යට description එකක් පෙන්නනවා. ඔයාට තියෙන්නේ ඔයාගේ channel name එක ගාවම තියෙනවා pencil icon එක. ඔයා අන්නේ pencil icon එක උඩ click කරන්න. මෙහෙම click කරාට පස්සේ පුළුවන් ඔයාට ඔයාගේ channel එකේ name එක edit කරගන්න. ඉතින් ඔයා මෙතන ඔයා දැන්ට දාන්න හිතාගෙන ඉන්න channel name එක දාන්න. මම මේ විදිහට මගේ අලුත් channel name එක දානවා. ඒක දාලා අපිට පේනවා දකුණු පස්ස ඉහළ කෙළවරේ තියෙනවා publish කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. හරි. මේක ක්ලික් කරාට පස්සේ දැන් ඔයාගේ ඔන්න channel name එක වෙනස් වෙලා තියෙන්නේ. නමුත් ඔයා මේක විතරක් කරාට මදි. මොකද මේ නමින් තවම ඔයාගේ channel එක search වෙන්නේ නැහැ. අපි ඒකට අපේ keyword වෙනස් කරන්න ඕන. ඔයා මෙතන වම් පැත්තේ තියෙන setting icon එක උඩ ක්ලික් කරලා යන්න channel කියන tab එකට. මෙතනට ගියාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ keyword ටික වෙනස් කරගන්න. ඉතින් ඔයාගේ දැනට තියෙන keyword ටික ඔයා ඔක්කොම වෙනස් කරගන්න මෙතනින්. මම මෙතන තියෙන ටික අයින් කරගන්නවා. අයින් කරගෙන මගේ keyword ටික ඔක්කොම වෙනස් කරගන්නවා. නැවතත් වෙන්නවත් ඔයාට තියෙන්නේ basic info කියන එකට ගියා. ඔයාගේ channel name එක වෙනස් කරගත්තා. ඊට පස්සේ publish කියන එක දෙනවා. ඊළඟට ඔයා setting icon එක උඩ click කරලා ඔයාගේ keyword ටික වෙනස් කරගන්න. මෙතන channel කියන tab එකේ ඒවා ටික ඔක්කොම තියෙනවා. හොඳයි. ඉතින් ඔයාලට මෙච්චරයි කරන්න තියෙන්නේ. මෙතනින් ඉස්සරහට ඔයාගේ channel එකේ නම වෙනස් වෙයි. ඒ වගේම මතක තියාගන්න සමහර වෙලාවට එකපාරින්ම ඔයාගේ නම වෙනස් වෙන එකක් නැහැ. සමහර විට දවසක් දෙකක් යනත් ඉඩ තියෙනවා. නමුත් ගොඩක් වෙලාවට එකපාරින්ම නම වෙනස් වෙනවා. ඉතින් එකපාරින්ම නම වෙනස් වුණේ නැහැ කියලා worry වෙන්න එපා. ඔයාගේ channel name එක අනිවාර්යයෙන්ම දවසක් දෙකක් ඇතුළත වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලට ඉස්සරහටත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම පහළ තියෙන bell icon එක click කරලා ඔයාලට පුළුවන් මගේ ඉස්සරහට දාන වීඩියෝ වල notification එකක් ගෙන්න ගන්න.